channel එකත් එක්ක තෙනවා සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. ඔයාලා ගෙදර ඉඳගෙනම නොමිලේ ඉන්ටර්නෙට් එක හරහා පරිගණක පාඩම් ඉගෙන ගන්න ඕන නම් දිගටම අපේ channel එකත් එක්ක එකතු වෙන්න. ඔයාලා අපිව තාම subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන රතු පාට බටන් එක ඔබලා අපිව subscribe කරන්න. ඒ වගේම ඔයාලට පුළුවන් අපේ පාඩම් ඔයාලගේ යාළුවෝ අතරේ share කරන්න. අද පාඩමේ මම සාකච්ඡා කරන්න යන්නේ වෙබ් අඩවි නිර්මාණය කරන්න භාවිත කරන HTML භාෂාව ගැන. ඉතින් මේ HTML භාෂාව භාවිත කරලා අපි වෙබ්සයිට් එකක් නිර්මාණය කරනවා නම් අපිට HTML editor එකක් අවශ්‍ය වෙනවා. ඉතින් ගොඩ දෙනෙක් මේ සඳහා භාවිත කරනවා CopyCup ඒ වගේම CMonkey වගේ HTML editors. ඉතින් ඔයාලට CopyCup එහෙම නැත්නම් CMonkey වගේ HTML editor එකක් install කරගන්න නැතුව වුණත් HTML භාවිත කරලා වෙබ්සයිට් එකක් නිර්මාණය කරන්න පුළුවන් notepad එක භාවිත කරලා. ඉතින් මමත් මෙතනදී notepad එක හරහා තමයි මගේ වෙබ්සයිට් එක නිර්මාණය කරන්න යන්නේ. එහෙනම් මම notepad එක open කරගන්නවා. එහෙනම් මෙතන මම search box එකේ type කරන්න notepad කියලා. මේ විදිහට මම type කරනවා. type කරලා ඉතින් notepad එකම open කරගන්නවා මේ විදිහට. හොඳයි. HTML වලින් වෙබ්සයිට් එකක් අපි නිර්මාණය කරනවා නම් අපි HTML codes ඇතුළත් කරන්න ඕනේ. එහෙම නැත්නම් HTML tags ඇතුළත් කරගන්න ඕන. එහෙනම් මම මුලින්ම HTML tags ගැන පොඩි හඳුන්වා දීමක් කරන්නම්. ගොඩක් HTML tags වල opening tag එකක් සහ closing tag එකක් විදිහට tags දෙකක් තියෙනවා. ඉතින් මම ඉස්සෙල්ලාම ඔයාලට opening tag එක කියන්නේ මොකක්ද සහ closing tag එක කියන්නේ මොකක්ද කියලා පෙන්නලා දෙන්නම් මෙතනදී. අපි කරන්නේ HTML tags type කරන්නේ මේ වගේ angular brackets ඇතුලේ. එහෙනම් මම මෙතන angular bracket එකක් open කරගත්තා. open කරගෙන ඉවරලා HTML කියලා type කරනවා. ඊට පස්සේ මේ වගේ angular bracket එක වහනවා. එහෙනම් මේ HTML document එකේ ආරම්භක tag එක තමයි අපි මෙතන type කරේ. HTML වලින් ඔයා web page එකක් හදනවා නම් අනිවාර්යයෙන්ම HTML කියන tag එකෙන් පටන් ගන්න ඕන දාලා web page එක type හදන්න යද්දී. එහෙනම් මුලින්ම ඔන්න HTML කියන tag එක type කරගත්තා. එහෙනම් මේ HTML එකේ opening tag එක තමයි මම මෙතන type කරේ. මේකේ closing tag එක නැත්නම් HTML ලේඛනය අවසන් කරනවා කියලා පෙන්වුම් කරන්න භාවිත කරන tag එක අපිට මෙහෙම දෙන්න පුළුවන් angular bracket එකත් එක්ක slash ලකුණ නැත්නම් මෙහෙම ඇලයිර දීලා ඒක HTML කියලා දෙන්න පුළුවන්. ඉතින් ওই විදිහට ඕනම tag එකක opening tag එක type කරනවා ඒ වගේම closing tag එක type කරද්දී angular brackets ඇතුලේ slash එක එක්ක අදාළ tag එක type කරන්න ඕන. ඉතින් සමහරක් tags තියෙනවා opening tag එක විතරක් තියෙනවා. අපි ඉස්සරහට කතා කරමු මොනවද මේ tags කියලා. එහෙනම් ඔන්න HTML document එකේ ආරම්භය මම මෙතන පෙන්නුම් කරා HTML කියන tag එක භාවිත කරලා ඊට පස්සේ මම web page එකේ ඊටු කොටස් ටික design කරගන්න යන්නේ. එහෙනම් අපිට ඊටු කොටස් design කරන්න ඉස්සෙල්ලා තව දෙයක් ගැන දැනගන්න ඕන web page එකේ තියෙන මූලික කොටස් දෙක ගැන. එහෙනම් web page එකේ තියෙන මූලික කොටස් දෙකක් එකක් තමයි head එක අනිත් එක තමයි body එක. ඉතින් මම පාවිච්චි කරන web page එකේ මාතෘකාව පෙන්වලා තියෙන head එක තුල වෙබ්සයිට් එකේ අන්තර්ගත ඒ කියන්නේ වීඩියෝස් වෙන්න පුළුවන් ෆොටෝස් වෙන්න පුළුවන් වෙබ් පේජ් එක පිළිබඳ විස්තර වෙන්න පුළුවන් ඇතුළත් වෙලා තියෙන බොඩි කියන කොටස තුළ. එහෙනම් මම මුලින්ම හෙඩ් එක හදාගන්න යන්නේ. එහෙනම් මම මෙතන හෙඩ් කියන ටැග් එක දෙනවා. right ඔන්න හෙඩ් වල ඕපනින් ටැග් එක මම මෙතන ටයිප් කරා. ඊට පස්සේ හෙඩ් එක තුළ මාතෘකාව අපි ඇතුළත් කරගන්න ටයිටල් කියන ටැග් එක භාවිත කරනවා. එහෙනම් මම මෙතන ටයිටල් ටැග් එකත් මේ විදිහට දෙන්නම්. right ඊට පස්සේ මට අවශ්‍යයි වෙබ් පේජ් එකේ නම් විදිහට LCA කියලා දෙන්න. ඔයාලට කැමති නමක් දෙන්න පුළුවන්. මම මෙතන LCA කියලා දුන්නා. ඊට පස්සේ මම කරන්නේ මෙතනින් එහාට මගේ මාතෘකාව ඉවර නිසා title tag එකේ closing tag එක මෙතෙන්ට දෙනවා. ඒ කියන්නේ title tag එක මෙතනින් වහලා දානවා. එහෙනම් මම කරන්නේ මෙතන angular bracket එකත් එක්ක slash දීලා මේ විදිහට title කියලා දෙනවා. ඊට පස්සේ මට head එකත් වහලා දාන්න ඕනේ. එහෙනම් මම කරන්නේ slash එකත් එක්ක head කියලා දීලා head tag එකත් වහලා දානවා. හොඳයි ඔන්න අපි head එක හදලා ඉවරයි. දැන් මට body එක හදා ගන්න ඕන. එහෙනම් මම කරන්නේ body කියන tag එක මෙතන open කරගන්නවා. right මට body එක තුල අවශ්‍යයි welcome කියලා text එකක් එන්න. හැබැයි මේක මාතෘකාවක් විදිහට තමයි මට පෙන්වුම් කරන්න ඕන. එහෙනම් මාතෘකාවක් HTML තුල ඉදිරිපත් කරන්න අපි h tag එක භාවිත කරනවා. ඉතින් මේ h tag එකේ අගයන් 6ක් තියෙනවා. h1 ඉඳලා h6 දක්වා. ඉතින් මෙතන h1 එකේදී අපි භාවිත කරන අකුරු වල ප්‍රමාණය ගොඩක් විශාල වෙනවා. h2 එකට යද්දී තව ටිකක් කුඩා වෙනවා. h3 යද්දී තව කුඩා වෙනවා. ඔය විදිහට h6 දක්වා යද්දී ප්‍රමාණයෙන් කුඩාම අකුරු තමයි අපිට පෙන්වුම් කරන්නේ. එහෙනම් මට ප්‍රමාණයෙන් විශාල අකුරු දාලා මාතෘකාවක් හදා ගන්න ඕන නිසා මම මෙතන h1 කියලා ටැග් එක ඕපන් කර ගන්නවා. ඒ අර්ථය මම දෙන්නම් welcome කියලා.
right ඊට පස්සේ මම මාතෘකාවට අදාළ ටැග් එක මෙතනින් ක්ලෝස් කරනවා මොකද මට වෙල්කම් කියන ටෙක්ස්ට් එක විතරයි එන්න ඕන මාතෘකාවට ඒ නිසා මම කරන්නේ ස්ලෑෂ් එකත් එක්ක h1 දීලා මෙතනින් මම ටැග් එක ක්ලෝස් කරලා දානවා ඊට පස්සේ මම බොඩි ටැග් එකත් මෙතනින් වහලා දාන්නම් එහෙනම් ස්ලෑෂ් එකත් එක්කම බොඩි කියලා දුන්නා හොඳයි HTML ටැග් එක මෙතනින් වහලා තියෙනවානේ ඒක නිසා අපිට අවශ්‍ය නැහැ ආයෙත් සැරයක් HTML එක වහන්න අපි කලින් සැරේ වහපු නිසා හොඳයි එහෙනම් අපි බලමු මේ වෙබ් පේජ් එක සේව් කරලා ඕපන් කරලා කොහොමද මේක පෙන්වන්න කරන්න කියලා. හොඳයි මම ෆයිල් ගිහලා save as මත ක්ලික් කරනවා. ක්ලික් කළාම මම desktop එකට තමයි save කරන්නේ. desktop එකේ මේ විදිහට මම HTML කියලා folder එකක් හදලා තියෙනවා. අන්න ඒක ඇතුළේ තමයි මේක save කරන්න යන්නේ. සම මේක double click කරලා open කරගන්නවා. open කරගෙන ඉල file name කියන ස්ථානේ මම type කරනවා 1.html කියලා. ඔයාලට කැමති නමක් දෙන්න පුළුවන්. හැබැයි මතක ඇතුව මේ extension එක දෙන්න ඕන .html කියලා. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් .htm කියලා දෙන්නත් extension එක. html.html එහෙම නැත්නම් .htm විදිහට extension එක දෙන්න පුළුවන්. file name එකෙන් පස්සේ එන මම ආපහු html කියලාම දෙන්නම්කෝ. ඊට පස්සේ මෙතන save as type එක මතක ඇතුව text documents වෙනුවට all files කියන එක තෝරගන්න. ඔයා text document දුන්නොත් මේක text document එකක් විදිහට තමයි save වෙන්නේ. ඊට පස්සේ මම කරන්නේ මෙතන save කියන ස්ථානය මත ක්ලික් කරන එක. හරි දැන් අපි මේ notepad එක close කරමු. close කරලා desktop එකට ගිහිල්ලා html කියන folder එක open කරගමු. ඔන්න මම double click කරලා මේක open කරගන්නවා. එන ඔන්න තියෙනවා 1 කියන html document එක. එහෙනම් මම මෙයාවට right click කරලා මෙතන open with ගිහිල්ලා මම internet explorer එක හරහා මෙයාව open කරගන්නම්. මේ විදිහට මම click කරනවා. දැන් ඔයාලට පේනවා ඇති මගේ web page එක open වුණා. මේකේ මාතෘකාව LCA කියලා මෙතන පෙන්නලා තියෙනවා. ඒ වගේම welcome කියලා headline එකක් body එකට apply වෙලා තියෙනවා. ඉතින් ඊටාම සරල web page එකක් තාම මෙතන design කරේ. අපි බලමු පියවරෙන් පියවර කොහොමද web page එකට අවශ්‍ය කරන කොටස් තව එකතු කරගන්නේ කියලා. හොඳයි අපි ඊගාවට බලමු මේ welcome කියන text එක කොහොමද අපේ web page එකේ මැදට ගන්න එහෙම නැත්නම් center කරගන්නේ කියලා. එහෙනම් මම මුලින්ම යනවා desktop එකේ තියෙන html කියන folder එක ඇතුළට ගිහිල්ලා මම මෙතන හදාගත්ත 1 කියන html page එක උඩ right click කරලා open with කියන ස්ථානට ගිහිල්ලා මම මෙතනින් notepad කියන එක තෝරනවා. එතන අපිට මේ වගේ coding window එක පෙන්වන notepad එක අපි type කරගත්තු tags ටික අපිට පෙන්නනවා. එහෙනම් මම කරන්නේ මෙතනදී welcome කියන text එකෙන් ඉස්සරහට center කියන tag එක ඇතුළත් කරනවා. ඒ කියන්නේ h1 tag එක type කරාට පස්සේ center කියන tag එක දෙන්න ඕන ඔයාලා text එක මැදට ගන්න ඕන. එහෙනම් මම කරන්නේ මෙතන h1 වලින් පස්සේ angular bracket එක open කරලා the center කියලා tag එක දෙනවා. ඒ වගේම welcome කියන text එකෙන් පිටිපස්සට ගිහිල්ලා click කරලා මම මෙතන slash එකත් එක්ක center කියලා දෙනවා. මොකද center tag එක මට මෙතනින් වහලා දාන්න ඕන නිසා. හොඳයි ඊට පස්සේ මම මෙතන file ගිහිල්ලා save උඩ click කරනවා. මොකද කලින් මේක මම save කරලා තිබුණේ. ඒ නිසා මම file වලට ගිහිල්ලා save මත click කරන්නම්. click කරලා මම කරන්නේ internet explorer එකට ගිහිල්ලා මේ වගේ title bar එකට click කරලා keyboard එකේ function keys වල F5 press කරනවා. F5 press කරා නම් refresh වීමක් එනවා. එතකොට අපිට පෙන්නනවා අදාළ වෙනස්කම් මේ විදිහට. හොඳයි ඔන්න welcome කියන text එක දැන් මැදට අවිල්ලා තියෙනවා. හරි දැන් මට අවශ්‍යයි left side එකට වෙන්න නැත්නම් මේකේ වම් පැත්තට වෙන්න our courses කියලා අනුමාත්‍රකාවක් දෙන්න. එහෙනම් මම ඉස්සෙල්ලා භාවිත කරේ h1 කියන tag එක. එහෙනම් මට මෙතනදී ප්‍රධාන මාතෘකාව විදිහට අපි ගත්තේ welcome කියන එකනේ. ඒකට වඩා කුඩාවට එන්න ඕන මට ඊගාව අනුමාත්‍රකාව. එහෙනම් මම මෙතනදී පාවිච්චි කරනවා h3 වගේ tag එකක්. මොකද h අකුරත් එක්ක යන ඉලක්කම විශාල වෙන්න මාතෘකාවේ අකුරු වල ප්‍රමාණය කුඩා වෙනවා. h1 වලට වඩා h3 tag එක භාවිත කරලා ඇතුළත් කරන මාතෘකාවක අකුරු වල ප්‍රමාණය කුඩා වෙනවා. එහෙනම් මම මෙතන h3 දීලා our courses කියලා දෙන්නම්. right ඊට පස්සේ මම කරන්නේ ඉස්සෙල්ලා වගේම angular bracket එක open කරලා slash එකත් එක්ක h3 කියලා දෙනවා. දීලා මේ විදිහට h3 tag එක වහලා දානවා. right ඉස්සෙල්ලා වගේම file ගිහලා මම save උඩ click කරනවා. click කරලා internet explorer එකේ title bar එක මත click කරලා මම F5 දෙන්නම්. දැන් ඔයාලට පේනවා ඇති welcome කියන text එක center line වෙලා තියෙනවා. ඒ වගේ මේකේ අකුරු වල ප්‍රමාණය ගොඩක් විශාලයි. ඒතර our courses කියන text එක left side එකට align වෙලා තියෙන්නේ. ඒකේ අකුරු වල ප්‍රමාණය කුඩා වෙලා තියෙනවා. මොකද හේතුව අපි h3 කියන tag එක තමයි මෙතනදී භාවිත කරේ. හොඳයි මට ඊගාවට අවශ්‍යයි our courses යටතේ courses කිහිපයක් පහලින් පහළට type කරගන්න. මම මෙතනදී enter key එක press කරලා පහළට එනවා. පහළට ඇවිල්ලා මම නිකමට වගේ මෙතන MS Office කියලා type කරනවා.
right දැන් ඔහොම ටයිප් කළාම මේක සේව් කරනවා ෆයිල් ගිහිල්ලා සේව් මත ක්ලික් කරලා ඉස්සෙල්ලා වගේ මෙතන F5 ප්‍රෙස් කළාම පෙන්නන්නම් මොකද වෙන්නේ කියලා. ඔන්න ඔයාලට පේන තියෙන්නේ MS Office කියන ටෙක්ස්ට් එක පල්ලෙහාට අවිල්ලා තියෙනවා. හරි මට ඊගාවට අවශ්‍යයි graphic designing කියන ටෙක්ස්ට් එක ගන්න. එහෙනම් මම ඉස්සෙල්ලා වගේම enter කරලා graphic designing කියලා ටයිප් කරනවා. බලන්නකො මොකද වෙන්නේ කියලා. right දැන් මම සේව් කරනවා බලමු මොකද වෙන්නේ කියලා. ඊට පස්සේ ඉස්සෙල්ලා වගේ F5 ප්‍රෙස් කරනවා. දැන් බලන්න මේ ටෙක්ස්ට් එක ඇත්තටම පල්ලෙහාට ආවේ නැහැ. නේද? කලින් ටෙක්ස්ට් එක වගේ පල්ලෙහාට ආවේ නැහැ. එහෙනම් අපිට මෙතනදී භාවිත කරන්න ඕන HTML වල line break එකක්. එහෙනම් පේලික ඉඳලා පහළට යන line break එකක් භාවිත කරන්න ඕන. එහෙනම් line break එකක් භාවිත කරන්න අපි BR කියන tag එක භාවිත කරනවා. එහෙනම් මට අවශ්‍යයි MS Office සහ graphic designing අතරට line break එකක් ගන්න. සමන් MS Office වලින් පස්සේ මේ විදිහට angle bracket එක open කරලා BR කියලා tag එක දීලා bracket එක වහනවා. ඉතින් මෙතනදී මතක තියාගන්න BR කියන tag එකේ opening tag එක විතරයි තියෙන්නේ. අර HTML head title body වගේ tag වල වගේ closing tag එකක් මෙතනදී එන්නේ නැහැ. එහෙනම් ඔන්න මම BR tag එක දුන්නා දීලා ඉවරලා මම මේ විදිහට save කරගන්නවා. දැන් අපි F5 press කරලා බලමු. right දැන් ඔයාලට පේනවා ඇති මේකේ පල්ලෙහාට graphic designing කියන text එක ඇවිල්ලා තියෙනවා. හොඳයි අපි තව පේලියක් එකතු කරන්න යන්නේ. එහෙනම් graphic designing වලින් පස්සේ මම ආයේ BR tag එකක් දෙනවා. මොකද වෙනම පේලියක මට එන්න ඕන type setting කියලා. right එහෙනම් ආයෙත් සරම මම BR tag එක දෙන්නම් මේ විදිහට. දීලි වල enter කී එක press කළා මම පල්ලෙහාට එනවා. පල්ලෙහාට එලා තව එක course එකක් මම මෙතෙන්ට ඇතුළත් කරනවා. right මෙතනින් එහාට BR tag එක දෙන්නේ නැහැ. මොකද හේතුව මෙතනින් එහාට මම පේලි මොනවත් ඇතුළත් කරන්නේ නැති නිසා. හොඳයි එහෙනම් මම මෙතන කරන්නේ ෆයිල් ගිහිල්ලා save එකට ක්ලික් කරලා ඉස්සලා වගේ F5 press කරන්නම් internet explorer එකට ගිහිල්ලා. දැන් ඔයාලට පේනවා ඇති courses ටික ඔක්කොම පහලින් පහලට ඇවිල්ලා තියෙනවා. හොඳයි මට අවශ්‍ය වෙනවා මෙතන මේ our courses කියන මාතෘකාව underline කරගන්න සහ ඒකේ පාට වෙනස් කරගන්න. අපි බලමු කොහොමද font color එක වෙනස් කරන්න කියලා our courses කියන මාතෘකාවේ ඒ වගේම our courses කියන මාතෘකාව underline කරන්නේ කොහොමද කියලා බලමු. එහෙනම් මම notepad එකට ගිහිල්ලා මෙතන our courses කියන මාතෘකාව තියෙන තැන එනවා H3 එකෙන් පිටිපස්සට එලා මම මෙහෙම ක්ලික් කරලා මම මෙතන type කරනවා font space color COLOR විදිහට දෙන්න. මෙතන COLOUR දෙන්න එපා. COLOR විදිහට දීලා equal නැත්නම් සමාන ලකුණ දීලා මම මෙතන දෙන්න red කියලා color එකේ නම මම දෙනවා red කියලා HTML වල සමහරක් colors අපිට අදාළ නමින්ම දෙන්න පුළුවන්. right. ඔය විදිහට මම දුන්නා දීලි වෙලා මෙතන bracket එක වහනවා. right. ඊට අමතරව මට අවශ්‍ය වෙනවා underline කරගන්නත්. එහෙනම් මම කරන්නේ මෙතන U කියන tag එක භාවිත කරන underline එක සඳහා. එහෙනම් මම කරන්නේ මෙතන font tag එක සහ U tag එක මෙතනින් වහලා දානවා. right. එහෙනම් මම මෙතන slash එකත් එක්ක font කියලා දෙන්නම්. ඒ වගේම slash එකත් එක්ක U tag එක මේ විදිහට දෙනවා. right. දැන් මම මෙතන save කරනවා මේ විදිහට. ඉස්සලාගේ F5 press කරන්නම්. දැන් ඔයාලට පේනවා ඇති underline වෙලා තියෙනවා. ඒ වගේම font color එකත් වෙනස් වෙලා තියෙනවා. හොඳයි එහෙනම් ඔය විදිහට ඔයාලට පුළුවන් ඔයා type කරගත්ත web page එකේ මාතෘකාවක නැත්නම් අනු මාතෘකාවක පාට වෙනස් කරන්න. ඒ වගේම underline කරනවා නම් underline කරගන්න. අපි ඊළඟට බලමු HTML තුළ type කරගත්ත text එකක කොහොමද font එක වෙනස් කරගන්නේ කියලා. එහෙනම් මට අවශ්‍යයි මේ MS Office කියන text එකට Arial කියන font එක ආදේශ කරගන්න. එහෙනම් මම කරන්නේ මෙතන notepad එකේ MS Office කියන තැනට ඇවිල්ලා එතන ඉස්සරහා click කරලා angular bracket එකක් open කරගන්නවා. open කරගෙන font space face කියලා දෙනවා. font space face කියලා දීලා equal නැත්නම් සමාන ලකුණ දීලා මම මෙතන inverted commas ඇතුලේ Arial කියලා දෙනවා. දීලා inverted commas වහනවා. වහලා මෙතන angular bracket එක වහනවා. වහලා ඉවරලා මම කරන්නේ මෙතන MS Office වලින් පස්සට ඇවිල්ලා මෙතන මම slash එකත් එක්ක font කියලා tag එක මේ විදිහට වහනවා. හොඳයි අපි නම් මේක save කරලා බලමු. මම file ගිහලා save එක click කරනවා. ඊට පස්සේ මම කරන්නේ internet explorer එකේ taskbar එක මත click කරලා F5 key එක press කරනවා. දැන් අතට MS Office කියන එක ඔයාලට පේන ඇති Arial විදිහට වෙනස් වුණා. හොඳයි අපි graphic design වලට වෙන text එකක් දාන්න බලන්න වෙන font එකක් ආදේශ කරමු බලන්න.
එහෙනම් මම මේකම copy කරගන්නම් මෙතන font face equal Arial කියන තැන මෙන්න මේ විදිහට select කරලා මම copy කරගෙන මෙතන graphic design වලින් ඉස්සරහට ඇවිල්ලා මේ විදිහට click කරලා paste කරගන්නවා. මේ සඳහා ඔයාලට පුළුවන් keyboard එකේ control C භාවිත කරන්න, ctrl එකත් එක්ක C අකුර භාවිත කරන්න පුළුවන්. copy කරන්න ඒ වගේම paste කරන්න ctrl එකත් එක්ක V අකුර පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම මම මෙතන slash එකත් එක්ක font කියන tag එකත් මේ විදිහට select කරලා copy කරගෙන මෙතෙන්ට paste කරගන්නවා. එහෙනම් මම මෙතන font එක වෙනස් කරගන්නම් impact විදිහට Arial වෙනකොට මම මෙතන Arial එක select කරලා impact කියලා දෙනවා. right. දැන් අපි save කරලා බලමු. right. එහෙනම් ඉස්සෙල්ලා වගේ මම මෙතෙන්ට ඇවිල්ලා F5 press කරන්නම්. දැන් ඔයාලට වෙන ඇති graphic design කියන එක වෙනස් වෙලා තියෙනවා. අපි type screen එකට දෙමු තව font එකක්. එහෙනම් ඉස්සෙල්ලා වගේ මම මෙතන font face එක මේ විදිහට select කරලා copy කරගන්නම් මේ tag එක. copy කරලා දැන් type screen වලින් ඉස්සරහට ඇවිල්ලා මේ විදිහට paste කරගන්නවා. ඒ වගේම මෙතන font එකක් මම මේ විදිහට select කරලා copy කරලා මෙතෙන්ට ඇවිල්ලා paste කරගන්නවා. right. දැන් මට අවශ්‍යයි මෙතන impact වෙනකොට brush script කියන font එක දෙන්න. එහෙනම් මම මෙතන දෙන්නම් brush script කියලා. මේ විදිහට දෙනවා. දීලා මේක save කරනවා file save දෙන්නම්. ඉතින් මෙතන click කරලා taskbar එකට click කරලා F5 දීලා බලමු. දැන් ඔයාලට පේනවා ඇති font වර්ග තුනක් අපි ආදේශ කරා MS Office එකට Arial, graphic design එකට impact සහ typesetting එකට brush script විදියට. ඉතින් ඔය විදිහට ඔයාලට පුළුවන් ඔයාලා කැමති font එකක් ඔයාගේ web page එකේ තියෙන text එකකට apply කරගන්න. අපි ඊළඟට බලමු web page එකේ අකුරු වල ප්‍රමාණය කොහොමද වෙනස් කරගන්නේ කියලා. මම මේ සඳහා කරන්නේ font face tag එකක් මෙතන open කරලා තියෙනවා. එතන font face එක මම Arial විදිහට දීලා තියෙනවා. ඒ කියන්නේ font එක Arial විදිහට දීලා තියෙනවානේ. එහෙනම් මම කරන්නේ මෙතන bracket එක වහන්න ඉස්සරලා මෙතන type කරන space එකක් තියලා size කියලා දීලා equal දීලා inverted commas ඇතුලේ මට අවශ්‍ය size එක දෙනවා. ඉතින් font size එක දෙන්න පුළුවන් 1 සිට 7 දක්වා අගයන් විදියට. සාමාන්‍ය default size එක තියෙන 3 කියන වගේ. ඉතින් මෙතන 1 දුන්නොත් ප්‍රමාණයෙන් කුඩා අකුරු තමයි එන්නේ. අපි 1 දීලා බලමු. right 1 දීලා මම මෙතන inverted commas වහනවා. ඒ වගේම bracket එකත් angle bracket එකත් මෙතනින් වෙහිලා තියෙන්න ඕන. හොඳයි නම් මම මෙතන file ගිහලා save දීලා ඉස්සල්ලා වගේම Internet Explorer එකේ title bar එක මත click කරලා මම F5 press කරනවා. දැන් ඔයාලට පේනවා ඇති මෙතන MS Office කියන text එක කුඩා වුණා. හරියන අපි graphic design එකේ font size එක වෙනස් කරලා බලමු. එහෙනම් මම notepad එකට ගිහිල්ලා graphic design වලට අදාළ text එකට එනවා. ඇවිල්ලා වෙලා මෙතන font face impact වලින් පස්සේ මෙතන space එකක් තියලා මම size කියලා දෙන්නම්. size කියලා දීලා මම මෙතන equal දීලා inverted commas ඇතුලේ මම මෙතන 6 කියලා දෙන්නම්. right දීලා inverted commas වහනවා. වහලි වෙලා angle bracket එකත් වහලා තියෙන්න ඕන. ඊට පස්සේ මම මෙතන save කරගන්නවා. එහෙනම් ඉස්සල්ලා වගේ මෙතෙන්ට ආවිලා මම F5 press කරන්නම්. දැන් ඔයාලට පේනවා ඇති MS Office වලට වඩා graphic design කියන text එකේ ප්‍රමාණය විශාල වෙලා තියෙනවා. එහෙනම් ওই විදිහට ඔයාලට පුළුවන් font face tag එක open කරාට පස්සේ size කියන කොටස type කරලා අවශ්‍ය විදිහට font size එක වෙනස් කරගන්න.